ගේම් එකක් ප්ලේ කරලා එක දවසින් රුපියල් ලක්ෂ 3ක් දිනන්නේ මෙන්න මෙහෙමයි. ඔන්න ඉතින් ඔයාටත් පේනව ඇති මේ සුපිරිම සුපිරි ගේම් එක ප්ලේ කරලා ඇති වෙන්න සල්ලි හොයන්න පුළුවන්. ගේම් ගහලා වගේම නිකන් ඉඳලා සල්ලි හොයන ක්‍රමයකුත් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාට කියලා දෙනවා. අන්න ඒක නිසා මේ වීඩියෝ එක තප්පරයක්වත් මිස් කරගන්න නැතුව හරියටම බලන්න. අද මේ වැඩේ කරන්න ඔයාට ඕන වෙන්නේ ඔය අතේ තියෙන මොබයිල් ෆෝන් එක විතරයි. ඉතින් මේ ගේම් එක මම මුලින්ම ප්ලේ කරන්න කියලා දුන්නේ මගේ Patreon members ලට. ඔන්න ඔයා දැන් මේ දකින්නේ මේ ගේම් එක මගෙන් ප්ලේ කරන හැටි හරියටම ඉගෙනගෙන ජීවිතේ ගොඩ දාගත්ත කට්ටිය මට ස්තුති කරලා එවලා තියෙන මෙසේජස් ටික. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ගේ ජීවිත වෙනස් වුණා කියලා අහන්න ලැබීම තමයි මට තියෙන ලොකුම සතුට. ඔන්න ඉතින් අද මම ඔයාටත් කියලා දෙනවා කොහොමද මේ විදිහට ගේම් ගහලා ජීවිතේ ගොඩ දාගන්නේ කියලා. ඊට කලින් ඔයාටත් මේ කට්ටිය වගේම ජීවිතේ ගොඩ දාගන්න මගෙන් උදව්වක් ගන්න කරන්න තියෙන්නේ සක්කරයා channel එකට subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙහැයින් මේ විදියට comment එකක් දාන එක විතරයි. දැන් මම ඔයාට පෙන්නන්නම් කොහොමද අපි මේ ගේම් එකෙන් ලක්ෂ ගණන් සල්ලි හොයන්නේ කියලා. හැබැයි මතක තියාගන්න මේ ගේම් එකෙන් සල්ලි හොයන්න ලොකුම ලොකු රහසක් තියෙනවා. අන්න ඒක නිසා මේ වීඩියෝ එක තප්පරයක්වත් මිස් කරගන්න නැතුව හරියටම බලන්න. මේ විදියට සල්ලි හොයන්න අපිට මුලින්ම කරන්න තියෙන්නේ Google Play Store එකට ඇවිල්ලා Cash Runner කියලා සර්ච් කරන එක. දැන් අපි මේ උඩින්ම ඇවිල්ලා තියෙන Cash Runner app එක උඩ ප්‍රෙස් කරලා ඉන්ස්ටෝල් කරගමු. මේ app එක පොඩි MB ගානක app එකක් හින්දා ඉක්මනටම අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔන්න මේ විදිහට ඉන්ස්ටොලේෂන් එක ඉවර වුණාට පස්සේ අපි මේ ප්ලේ බටන් එක ප්‍රෙස් කරමු. ඉතින් මේ Cash Runner app එක මුලින්ම ඕපන් වුණාට පස්සේ ඔයාට පේන්නේ මෙන්න මේ විදියට. දැන් අපි මේ continue බටන් එක ප්‍රෙස් කරමු. ඊළඟට එන වින්ඩෝ එකෙන් අපිට කරන්න තියෙන්නේ මේ continue with Google බටන් එක උඩ ප්‍රෙස් කරලා අපි කැමති Google account එකක් select කරන එක විතරයි. ඔන්න දැන් ඔයාට බලාගන්න පුළුවන් අද අපි ලක්ෂ ගණන් සල්ලි හොයන ගේමින් ඇප් එක. ඉතින් මතක තියාගන්න අද මම කියන විදිහටම මේ වැඩේ කරොත් ඔයාට පුළුවන් PayPal account එකක් නැතුව වුණත් බැංකුවටම මේ සල්ලි ටික ගන්න. දැන් අපි බලමු කොහොමද මේ ඇප් එකෙන් ඇති වෙනකන් සල්ලි හොයන්නේ කියලා. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ Play Now කියන බටන් එක ප්‍රෙස් කරන එක. ඔන්න ගේම්ස් ප්ලේ කරන්න කලින් අපි මේ ගේම්ස් හොර කරන්න නැතුව ප්ලේ කරනවද කියලා බලන්න මේ ඇප් එකට පර්මිෂන්ස් දෙන්න ඕනි. ඒකට අපි මුලින්ම මේ Accept කියන බටන් එක උඩ ප්‍රෙස් කරලා ඊළඟට මේ Activate කියන බටන් එක උඩ ප්‍රෙස් කරන්න ඕනි. මෙතනින් අපේ Cash Runner app එක select කරලා මේ Allow Usage Tracking කියන ටික් එක දාගන්න ඕනේ. ඔන්න දැන් අපිට පුළුවන් මෙතන තියෙන games play කරලා ඇති වෙනකන් සල්ලි හොයන්න. හැබැයි මෙතනින් අපිට පෙන්වන games මොනවාද කියලා තීරණය වෙන්නේ අපි මේ games කොහොමද play කරන්න කියන එක අනුවයි. ඒ කියන්නේ අපිට මෙතන මුලින්ම පෙන්වන games හොඳට play කරන තරමට වැඩි වැඩියෙන් සල්ලි හොයන්න පුළුවන් අලුත් games දවස ගානේ අපිට බලාගන්න පුළුවන්. ඔන්න අද මම මෙතනින් ඔයාට ප්ලේ කරලා පෙන්නන්න යන්නේ ඇස්ෆෝල්ට් ලෙජන්ඩ්ස් යුනයිට් කියන ගේම් එක. මෙතන පල්ලෙහෙන් අපිට බලාගන්න පුළුවන් මේ ගේම් එක විනාඩියක් ප්ලේ කරනවට මට කොයින් 100ක් ලැබෙනවා. දැන් අපිට කරන්න තියෙන්නේ මේ ප්ලේ බටන් එක උඩ ප්‍රෙස් කරලා මේ ගේම් එක ඉන්ස්ටෝල් කරගෙන ප්ලේ කරන එක විතරයි. ඔන්න ඔයාට පේනව ඇති මේක ප්ලේ කරන්න කොච්චර ෆන් ගේම් එකක්ද කියලා. අපිට කිසිම කම්මැලිකමක් නැතුව මේ ගේම් එක පැය ගාණක් වුණත් ප්ලේ කරලා ඇති තරම් සල්ලි හොයන්න පුළුවන්.
ඒ වගේම මේ ඇප් එකෙන් ලේසියෙන්ම සල්ලි හොයන්න පුළුවන් විදි ගොඩක් තව තියෙනවා. මේ පබ් ස්කේල් කියන ටැබ් එකෙන් ගිහිල්ලා මේකේ තියෙන ඔෆර්ස් කම්ප්ලීට් කරොත් ඔයාට ලේසියෙන්ම ලක්ෂ ගණන් කොයින්ස් හොයන්න පුළුවන්. ඔන්න දැන් අපි බලමු කොහොමද අපි මේ හොයපු සල්ලි ටික අපේ බැංක account එකටම ගන්න කියලා. මෙතන උඩින් වාට පේනවති මම රුපියල් 70,000ක් විත්ඩ්‍රෝ කරන්න ඇතිවෙන්න කොයින්ස් හොයලා ඉවරයි. මේ සල්ලි ටික බැංකුවට විත්ඩ්‍රෝ කරගන්න අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ උඩ තියෙන වොලට් බටන් එක උඩ ප්‍රෙස් කරන එක. දැන් මේ රිඩීම් බටන් එක උඩ ප්‍රෙස් කරලා කන්ට්‍රි එක විදියට ශ්‍රී ලංකා කියලා තෝරන්න. ඔන්න දැන් මෙතනින් එන වීසා කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මෙතෙන්ට අපේ බැංක් ඩීටේල්ස් ටික දුන්න ගමන් අපේ බැංක් account එකටම මේ සල්ලි ටික මේ විදියට ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේ බැංක් එකට ට්‍රාන්ස්ෆර් කරගන්න වීසා ඔප්ෂන් එක අපිට පෙන්වන්නේ අපේ account එකේ coins ලක්ෂ 7කට වඩා තියෙනවා නම් විතරයි. ඊට වඩා අඩුවෙන් තියෙනවා නම් අපේ PayPal account එකට අපිට මේ සල්ලි ටික කිසිම ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන්. ඔන්න අපි දැන් ගේම් ගහලා ඉවර වෙලා ඊළඟට බලන්න යන්නේ පිටරටින් ආධාර අරගෙන එක දවසින් කෝටිපතියෙක් වෙන රහස. ඔයාට අලුතෙන් වාහනයක් ගන්න, ගෙයක් හදාගන්න තියෙන හොඳම විදිය තමයි මේක. දැන් මම ඔයාට පෙන්නන්නම් මේ විදියට මගෙන් උදව් අරගෙන ජීවිතේ ගොඩදාගත්ත මගේ Patreon members ලව. මේ මල්ලි මගෙන් උදව් ඉල්ලලා තිබුණේ එයාට දැන් රස්සාවට යන එක ඇති වෙලා තියෙන්නේ. ඒක නිසා පුළුවන් නම් එයාගෙම කියලා ආදායම් මාර්ගයක් හදාගන්න පිටරටින් පොඩි ආධාරයක් අරන් දෙන්න කියලා. ඉතින් මෙයාට ඕන වෙලා තිබුණේ තමන්ගෙම කියලා වාහනයක් අරගෙන අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න. ඔන්න ඉතින් ඔයාට පේනවති මම කියලා දීපු විදියටම මෙයා මේ වැඩේ කරපු නිසා දැනටමත් ලක්ෂ 17කට වඩා ලැබිලා තියෙනවා. මේ නම් ගිල්ලලා තිබ්බේ එයාගේ එක්තැන් වෙලා ඉන්න තාත්තට ප්‍රතිකාර කරන්න උදව්වක් අරන් දෙන්න කියලා. ඔන්න ඔයාට පේනවති මෙයා ඉල්ලපු සල්ලි ටිකත් කිසිම ප්‍රශ්නයක් නැතුව දවස් දෙකක් යන්නත් කලින් ලැබුණා. ඒ වගේම මේ මහත්මිය මගෙන් උදව් ඉල්ලලා තිබ්බේ එයාගේ දරුව දෙන්නත් එක්ක ජීවත් වෙන්න තැනක් නැති නිසා මේගොල්ලන්ට පොඩි ඉඩම් කෑල්ලක් ගන්න ආධාරයක් අරන් දෙන්න කියලා. ඉතින් දවස් 3ක් යන්නත් කලින් ඉඩම ගන්න අවශ්‍ය කරපු සල්ලි ටික කිසිම ප්‍රශ්නයක් නැතුව මේගොල්ලන්ගේ බැංකු ගිණුමටම ලැබුණා. ඉතින් මම කියලා දීපු දේවල් වලින් ඕගොල්ලන්ගේ ජීවිතේ වෙනස් වුණා කියලා මේ විදියට දවස ගානේ ඕගොල්ලෝ එවන මැසේජස් දකින එක තමයි මට තියෙන ලොකුම සතුට. ඉතින් ඕගොල්ලොන්ටත් මේ කට්ටිය වගේ මාව පෞද්ගලිකව සම්බන්ධ කරගෙන උදව් ගන්න ඕන නම් කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා සක්කරය Patreon කියලා search කරන එක. දැන් මේ උඩින්ම ඇවිල්ලා තියෙන Patreon link එක උඩ ප්‍රෙස් කරලා මගේ සක්කරය Patreon page එකට ඇවිල්ලා කෝටිපති රහස කියන තැනින් join button එක උඩ ප්‍රෙස් කරලා continue with Google button එක උඩ ප්‍රෙස් කරලා ඔයා කැමති Google account එකකින් log වෙලා මේ විදියට card details ටික දීලා join වෙන එක විතරයි. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා ඔයා join වෙලා බලන්න. ඒ වගේම පිටරටින් හරියටම ආධාරයක් ගන්නේ කොහොමද කියලා දැනගන්න මේ වීඩියෝ එක උඩ ප්‍රෙස් කරන්න.